एखाद उपात गेले पुंची कुमार इट आदर गला ईट पास ए आदरे ए गेले की जीवित मुना मे जीवित कथावे नवनि दिगेरुमाय वानेट गोडवेनट प्रथम वाशा किरीवीदुरु अप्पी पुताट किरीवाडिया दुन्नाय ए कोलंब यानट एंदगत्ते चाम नील बैग सायगुत सुदु ब्लाउसे कुत्ते बोत्तंग एति एंदुमा केंदगिन यायुतुमय कोल्लारे दितुं गमनक नेगेटिन्ने कीटिक बोन्नटे पुंची विमुत्तिगे सुदु नेपकिन विस्सा पमनक पुंची कमिस दाया पमना वाशा मेद नवा पोड्डागे बैगेट दमा गत्ता है कोल्लाव तियागे नेन्ने सिंधु कोट चीट के दमा पोड़ी कोटेरी हिसता पाये कोल्लाव इस्सेल्लम एलियट अरायाने के माम बारे कुद गेटगे हुआ प्रिया एक होंदाई अब ए पेटियार मोनोत वेन्ने के लिए उंब भाई वेन्ने पा बॉय ब्लाउज से कमद हॉस्पिटल लेकर आते हैं कि नहीं आने ओ पोटी भी ना आने वास्ते अब ये होंदे का गमो पांदर मारु कर गान भुलू आने वाईशा असर नो सीना सुनाए बालान्य आने ओ है को हमें ऐदंगे ने गिये तो कमाक नहीं था हादिसी ये बात ओए वेना बैल्ली कीटियो प्रियंगोदा की वाये ओके तीनो प्रिया लाइट ब्लू ब्लाउज से का एक चुट्टा गनिंग को प्रियंगा दा अलमारी ऐरा ये अतर गाता है एक होंदा है आई आ रखी न दुन्नी हाउस ऑफ फैशन निकिन ये सियाल ल केल्लट मातके आदरे के दी हेम है मेन नापे पेटिया नींदी एंगा सेदुआने आई थिंक इकट दिकट तमा है रेन्नी अभी नवत्तला कोकु देमु वाहनी अद्दि किरी देन्ने पा अम्मा आवे ए मोहते आ मे जयश्री महा बोधि बोकोल्या पेटिया के कोट्टे आट तिया गिनिया अम्मा पेमिन बोकोल्या कोट्टे आट तबाद्दि वार्षा के देने तला खांदुलु पीरुनी मांगिटे इसलम बोधेट इकायन तमा अम्मे एम नौकर तात बलान्न गियाट दियो तराव इन्ने कोहमद मे सियाल बलागति उते देवी अन्ने मांग अम्मट किवा सीन संबोल पारनादला कोपिकम कियला रहट हरीट कहवेत नैने प्रियंगदा कीवाय अद कन्नट हिताक नेत कोहमद ओहु लंग इंदिद्दि खेमा बीमा गेन इसरद हितुने नेत वैन ने कहावा अपि अंकेल्ले उब पुताव अरगिन एलियट बैपा मम मेवा रंग इन्ना वार्षा एलियट बैसे कोल्लाव परिस्समें पपो लंगट तियागेने रहनिसाय ओलोद यंतमट बैसु आए कोल्लाव परिस्समट इतु आए मागे अद्दि सीतले एहत में अम्मा के पपुआ लंग इंदिदी कोल्लाटे हम सीतलाक नेत ए तारमटे ये पपु रासने समारे विट ए विमुत्तिला देन्ना वेनुए में अविलेन गिंदर ने साम विह कर वार्षा पुतावद रैगेने कोस अमारे बुद्धु पहाड़ पांडुर तेबुआ है विनाडी पाक पुलुआन्ना मावा यालंग निदासे तियान्न याव नोदेक आयत में अंडा तो पुरी टे इन्नत यान निपा ऐसी दिन की वे पुंची बुद्धरूपे दिस बाला है ये मोहते रह सोलंगे ये या सामान माल सोंदा हदीसी में देनी वाईशा वाटपीट पहलुआ है कोई हो मे लंगक सामान पिच्चा माल पीपिया थे वाईशा रसी तुने इन्ने ये तारमटम युवसागर नट बेरी सोंदा की यंग के ले प्रियंगदा केल्ल वाहन गुडवेदि लंगम उन्नाय नोपेन्नुवाट केल्ल इन्नेद अमारुयेने दरु प्रसूति सिदिवे दवास अटय यंग अंकल मंग ओयाव बलन्न एनवा हरि पुदुमय वार्षा सिदिन सितुवाय अमारुनम मट दीपं केल्ले तुरुलेला निदि प्रिया टिक दुरा मेम अरन यान्ना
වාහනය අන්නාධපුර පාලු පාරදිගේ ධාවනය විය. වර්ෂාට අර සමන්මල් සූඳ යලිත්තාවේය. දැන් සුළඟක් නැත. වාහනය ඇතුළතින් සමන්මල් සූඳෙන්නේ කෙසේද? ප්‍රියා, කෙල්ලේ, අම්මා ළඟ ඉන්නවා කෙල්ලේ. මට හරි සමන්පිච්ච සූඳක් එනවා. මට එහෙම ඉන්නේ නෑනේ. ඒකනේ මට ආවා, මිදුලෙදිත් ආවා. නැන්ද අපිව ආරක්ෂා කරයි. ඇත්තටම ආවේ නාලනීය. කෙල්ල මේ යන්නේ අමාරු ගමනක් බව ඇය දැන උන්නාය. කෙල්ලවත් පොඩි එකවත් පරිස්සමින් කොළඹ එක්කාගෙන යා යුතුයයි සිතුව නිසාදෝ ඇය මේ රැය කෙල්ල ළඟම උන්නාය. මම මේ දුකක් විඳිනවා කියලා වා හිතන්න එපා. එයාව නොදක ඉන්න බෑ අම්මේ. ඔයාට තේරෙනවනේ. වාශය අම්මාට සිතින් කීවාය. අම්මේ, පුතේ, අම්මා ටිකක් කැහැපියා ගන්න. නිදි මතක් නෑ පුතේ. ප්‍රියං වදා කෙල්ල ළඟටම වීමෙන් ඇගේ උරතල වලට වමත තබාගෙන උන්නාය. ප්‍රියා, කෙල්ලේ, ඇතුළට යද්දි පුතාව අම්මා ළඟ තියලා යන්නේ නැතුව කෙල්ලේ. එයාලා දැම්මම මේවා දැනගන්න නරකයි. අයියා සනීප වේගෙන එන්නේ. උඹව දැක්කම ඒ සනීප වෙන එක ඉක්මන් වෙයි. එහෙම වෙනවනම් ලොකු දෙයක් ප්‍රියා. සනීප වුණාට පස්සේ එයාලා ආයෙත් මගුල් කතන්දර යදි. මන් දන්නවා. ඒත් දැන් බයක් නෑ. දැන් අලුත් හොන්තුවකුත් ඇවිත්නේ. හිමාලිකියා කෙනෙක් වාෂා දැක තිබුණේම නැත. අපි දෙන්න මැද්දට එහෙම කෙනෙක් එන්න බෑ. වාෂා සිතින් සිතුවාය. රාත්‍රිය නිසා පාර පාළුය. රැට අයියා ළඟ ඉන්නේ සක්විති අයියා වෙන්න ඇති. සුජානි පාන්දර 6 වෙද්දි එනවා කිව්වා කෙල්ලේ. අපට උදේ බලලා කියයි. කෙල්ල අපට කළේ ලොකු උදව්වක්. ඒ ගිරත් මේ දුක තේරනවා කෙල්ලේ. දවසක මේ දුක් සංසාරේම නිමවන දාකට ඇඬෙනු ඇත. විඳ දුකට අනන්නවත් දැන් කොහොමටවත් ඉඩක් නැත. ඇත්තටම රෑ විමුක්ති ළඟ උන්නේ සක්විතිය. මේ දාවත් දුවවත් ගෙදර තනිකර දමා ඉන්නට සක්විතිට අමාරුය. එහෙත් මේ දා ඒ දුක දරාගත්තාය. සියල්ලටම වඩා කොල්ලගේ ජීවිතේ වටිනා බව දැන උන්නාය. තව ටික දවසනේ මහත්තයෝ. මල්ලික් මණ්ඩ සනීප වෙයි. මූණ බලද්දි මට ඒක පේනවා. මටත් හිතෙනවා අපි විඳ දුක ඔහොමම විඳිමු. කොල්ල සනීප වෙන්න නම් ඔයා ඒක ළඟ ඉන්න ඕන. ඒ තේරුම් ගැනීමට සක්විති මේදාට ගරු කළේය. සක්විති මහරය මේදාට ගත්තේ පාළු රෝවල් කාමරේ සිටිද්දීය. විමුක්ති උන්නේද නින්දේය. පාළුද ගත්තිගසම මේදා ඇසු අය. සක්විති සිනාසුනේය. බත් එක කෑවද? කොල්ලටත් කවලා කටවල් දෙක තුනක් කෑවා. පව්, මට නිින්ද යන්නේ නෑ මහත්තයෝ. දැන් තනියම නිදා ගන්නම බෑ. සක්විතිර දුකය. පාන්දරම මං එන්නම්. තේ එකක් බොන්න. මේ දාගත්තා. කෙල්ල නිදිද? දැන් ටිකකට කලින් කිරි දුන්නේ. ඇහැරලා ඉන්න එපා බබා, නිදා ගන්න. උදේ මොනාද කන්නේ? කැකුළු කිරිබත් චුට්ටක් හදලා තියන්නද ආසනේ? සක්විති සිනාසුනිය. දුරකතනේ තබා සක්විති බැලුවේ විමුක්ති දෙසය. ඔව්, විමුක්තිගේ ඇඳ ළඟම වූ පුටුවට බර වී බලා උන්නේ. උඹ සතුටින් ඉන්නවා බලන්නත් අහසයි. දෛවයේ කොල්ලාට සතුටක් සැනසීමක් දුන්නේම නැත. ජීවිතයේ පැතූ දේවල් අහිමි වී ගිය විට ජීවිතයේ සතුට ළඟපාතක රැඳෙන්නේ නැත. මොකක් හරි ලොකු දෙයක් වෙන්නම ඕන. සක්විති හුල්ලාමෙන් සිතුවේ. එහෙන යාළුවනේ, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.